තෝ බලන්න තෝ තේක බීපන්. වට බොල යකෝ මේක කන කෑනවා. මේ අක්ක මේ බල්ලුම කන්න බෑ අම්මපා කියන්නේ මේ ඉරියප්පේ හැදි බලන්න ඕනේ. මොනවද මේ හදලා තියෙන්නේ? මේ පරිප්පු තියෙනවා මේ ඉරියප්ප කන්න පුළුවන්. බලන්න පාපිට තවුන්නේ. තෝ මට බැන බැන කෑවට පාසල් 30කට ණයයි. හරි. මේ මට තව ඉරියප්ප එකක් දෙන්නකෝ. ආ තරංග මල්ලේ ජනකයි. මොකද මං මේ ජිල ගිලිච්ච ජිල්බුවා වගේ. නෑ අයියේ මේ ලබනවා සිසිපා මගේ වෙඩින් එක මේව කරගත්තනේ. ආ. වෙඩින් හෝල් එක බලන්න ගියා. ආ හා. ඒ ප්ලේට් වල ගණන් ඔක්කොම මෙව වෙලා තියෙන්නේ. අතේ සතේ නෑ. බැරිම තැන ගියා ලෝන් එකක් මෙව කරගන්න කියලා. ආ. ඒ වගේත් ඔක්කොම පොලි අනම්මනම් ඔක්කොම මෙව වෙලා තියෙන්නේ. වෙඩින් එකට කලින් අනිවාර්යෙන් පිස්සු මෙව වෙනවා. අනිවාර්යෙන් වෙනවා අයියේ. පිස්සු මෙව්ව වෙනව නෙවෙයි. දැනටමත් උඹලට පිස්සු මෙව්ව වෙලා තමයි තියෙන්නේ. ඒක ගොන් ඔටු ලබ්බෙක්නේ. ලෝන් දාලා ගන්නවද කියහන්කො වෙඩිමක්. ලෝන් දාලා වෙඩිමක් ගත්තහම මාසයක් දෙකක් යද්දි නිකන් ගෑණි පේන්නේ හූනියමක් වගේ හූනියමක්. මේ අහපන් මල්ලි. උඹලා ඔය බැංකු ලෝන් දාගෙන 17 ණය වෙලා ඈ නෑදෑ සනුහරේට කියාගෙන අර ෆොටෝ ගහන එන පොරවල් ගෙනල්ලා ෆොටෝ ගහගෙන ඔය ඔක්කොම නර්තන මොකටද? වර්ගය බෝ කරන්න නේද? සත්තු තොපිට හිනා වෙනවා යකෝ. අර බලපන් අර වස්සා. අර වස්සා අර කාටද හිනා වෙන්නේ? බොට යකෝ බොට. වෙඩින් ගන්න කාලයක් නෙවෙයි මල්ලි මේ කාලේ. වෙඩින් ගන්නව නම් ගන්න තිබ්බන්නේ කොයි කාලේද? අපේ කාලේ අපේ කාලේ. මේ පළාතෙම හොඳම වෙඩිම ගත්තේ කවුද? මේ ජනක බං මේ ජනක. උඹ දන්නවද ඇමරිකාවේ බොම්බායි අගනුවර බුරාජ් අල් ඛලීෆා. ඛලීෆා කන්නඩි දාන ගෑනු කෙනෙක් නම් මතකෙට එනවා. වාසගමත් එක්කද නම කිව්වේ?.